අංජුලා දුව, කෝ අපේ එක? මාමණ්ඩි නිවසට ගොඩ වැදුනේ එලෙස විමසමිනි. ඔහුගේ හඬෙහි වූයේ සුපුරුදු ගම්භීර ගතියයි. ඔවුන් ඔය කඩවල් පැත්තේ ගියා වෙන්නේටි. යන දිහාවක් මට කීලම යන කෙනානි. මම මදක් අමනාපයෙන් මෙන් පිළිතුරු දුන්නෙමි. මලිත් පිළිබඳව මට ඇත්තේ විමතියකි. අප විවාහ වී දැන් වසර 2ක් පමණ ගත වීමට ආසන්නය. එහෙත් විවාහයේ මුල් කාලයේ ඔහු මා කෙරෙහි දක්ව වූ සෙනෙහසින් අඩක්වත් දැන් ඉතිරි වී නැත. ජීවිතය නීරස රෑනක් මෙන් ගෙවියමින් තිබුණි. මාමණ්ඩි මේ පැත්තේ හේනට ගියේ නැද්ද? නිවසේ ඉස්තෝප්පුවේ වාඩි වී බුලත් ඉටක් සකස් කරමින් සිටි මාමණ්ඩි අසලට මම කිට්ටු වූයෙමි. ගියා ගියා. අව් කාෂ්ටකේ වැඩි. හවස් වෙලා ආයෙත් ගිහින් එනවා. ඔහු පිළිතුරු දුන්නේ පුවක් ගෙඩියක් සුද්ධ කරමිනි. උළුවස්සට හේත්තු වූ මම නිරායාසයෙන්ම මාමණ්ඩි දෙස බැලුවෙමි. ඔහු තවමත් මනා හයිහත්තියක් ඇති මිනිසෙකි. මලිත්ගේ පියා යැයි කීමට පවා නොහැකි තරමට ඔහු ජව සම්පන්නයි. දැඩි හිරු රශ්මියට නිරාවරණය වීම නිසා තඹ පැහැගැන්වුණු සිරුරේ මාංශ පේශීන් වෙහෙස වී වැඩ කිරීම නිසාම මැනවින් ඉලිප්පී පෙනෙයි. ඔහු සතු වූයේ ප්‍රතාපවත් පෞරුෂයකි. එපමණක් නොව ඔහු සිය බිරිඳට, එහෙනම් මගේ නැන්දම්මාට දරුවන් 8 දෙනෙකුම ලබා දී තිබුණි. මලිත් පවුලේ අන්තිම අය. එහෙත් මගේ ඉරණම කෙතරම් අවාසනාවන්තද? මගේ කුස පිරවීමට මලිත්ට මේ වසර 2 පුරාවටම නොහැකි විය. මලිත් මෙන්ම නැන්දම්මාද සිතා සිටින්නේ මා වඳ ගැහැණියක කියාය. එහෙත් ඒ එසේ නොවන බව දන්නේ මා පමණි. මන්ද නිම විවාහයට පෙර ගමේ තරුණයෙකු හා ඇති කරගත් සම්බන්ධයකින් මට දරුවෙකු ලැබෙන්නට සිටියද විවිධ බලපෑම් මත එම කලලය විනාශ කිරීමට මට සිදුවිය. දරු හුරතලක් බැලීමට මට පිනක් නැත්තේ එදා සිදු කළ ඒ මහා පව නිසාදැයි මම නිතරව ලත වුනෙමි. මගේ සිතුවිලි දාමය බිඳලමින් මාමණ්ඩි නැවතත් කතා කළේය. මහ උන් දෙ කියන කතාවලට උඹ හිත රිද්ද ගන්න එපා අංජුලා. ඒ ගෑණි අමාරුවට ඔය කතා කියන්නේ. උඹ වඳ ගෑණියක් කිව්වට කවුද දන්නේ වැරැද්ද අපේ එකාගේද කියලා. ඔහුගේ ඒ වදන් පෙළ මගේ කන්නඩිවල අමුතුම අරුතක් දනවන්නට විය. මාමණ්ඩි බුලත් හපේ අවසන් කර මා දෙස බැලුවේ ගැඹුරු බැල්මකිනි. මොනව වුණත් මලිත් මට සලකන විදිය නම් දැන් හරි මදි. මම හීන් හඬින් පැවසුවේ බිම බලාගෙනය. මාමණ්ඩි අසුනින් මදක් නැගිට්ට මට කිට්ටු විය. ඔහුගේ සිරුරෙන් වහනය වූ දාඩිය සහ දුම්කොළ මුසු වූ ඒ සැර ගඳ මගේ නාස්පුඩු පසාරගෙන ගියේය. ඒ ගඳෙහි පවා තිබුණේ මා මෙතෙක් නොවිඳි අමුතුම ආකාරයේ පිරිමි ජවයකි. උඹේ වරදක් නෑ අංජුලා. උඹ හොඳ හයිය හත්තිය තියෙන ලස්සන කෙල්ලෙක්. අපේ එකාට ඒකේ අගයක් නෑ. ඔහු පවසන අතරතුර මගේ උරහිස මතින් අතක් තැබුවේය. ඒ රළු අතේ ස්පර්ශය මගේ මුළු සිරුරම හිරිවට්ටා දැමීමට සමත් විය. මා බලාපොරොත්තු නොවුවද මගේ සිත ඒ ස්පර්ශයට නිරායාසයෙන්ම ඉඩ දී බලා සිටියේය. මලිත්ගෙන් ගිලිහී ගියේ රැකවරණය සහ උණුසුම මේ රළු අතින් මට ලැබෙන වාසේ දැනුනි. මහ උන් දෙ වුණත් හිතන්නේ මමයි වරදකාරිය කියලා. මම මගේ දෑසට ආ කඳුලක් පිසදා ගනිමින් පැවසුවෙමි. ඒකට දුක් වෙන්න එපා අයිසේ. මම ඉන්නවනේ. මාමණ්ඩිගේ හඬ දැන් වඩාත් මෘදු වී ඇත. ඔහු මගේ නිකටෙන් අල්ලා මගේ මුහුණ මදක් එසවුවේය. ඒ මොහොතේ අපේ දෑස් එකිනෙකට යාවිය. ඔහුගේ බැල්ම මගේ සිරුර පුරා විදුලි වේගයෙන් ඇදී යනවා මට දැනුනි. එය හුදෙක් ලේ නෑකමකට එහා ගිය තහනම් ගොදුරක් සොයන දඩයක්කාරයෙකුගේ බැල්මක් වැනිය. හේනේ වැඩ කර ලේටම කාවැදුණු ඒ දිරිමත් පිරිමි බව මගේ තනිකම සහ අසරණකම හා ගැටෙමින් තිබුණි. මාමණ්ඩිගේ අත මගේ කොපුළ දිගේ සෙමෙන් පහළට ලිස්සා ගියේය තවත් බොහෝ දේ පවසන්නාක් මෙන. මලිත් කඩේ ගිහින් එන්න තව වෙලා යයි නේද? ඔහු ඇසුවේ ඉතාමත් පහත් හඬිනි. ඒ ප්‍රශ්නය තුළ සැඟවී තිබූ යටි අරුත මට නොතේරුණා නොවේ. මගේ සිත වේගයෙන් ගැහෙන්නට පටන් ගත්තේය. ඒ බැල්මෙහි තිබූ තීව්‍ර බව දරාගත නොහැකිව මම දෑස් පියාගත්තේ මගේ හද ගැස්ම මටම ඇසෙන තරම් වේගවත් වෙද්දීය. නමුත් ඒ නිහඬතාවය බිඳී ගියේ ඈතින් ඇසුණු හුරු පුරුදු මෝටර් සයිකලයක හඬිනි. විදුලි වේගයෙන් මගෙන් ඈත් වූ මාමණ්ඩි ඉතා සංසුන්ව තම බුලත් තට්ටුව අතට ගත්තේ කිසිවක් සිදු නොවූ ගානටය. මම වහා සංසුන් වන්නට උත්සාහ ගත්තෙමි. ආ තාත්තා මේ පැත්තෙද? මලිත් ගෙට ගොඩ වූයේ අතේ වූ බඩු මල්ල මේසය මත තබමිනි. මම මේ හේනට යන ගමන් පොඩ්ඩක් ගොඩ වැදුනේ. උඹලගේ අම්මට ටිකක් සනීප මදි. ඒ පැත්තේ ඇවිල්ලා යන්න වරෙන් කියන්න මම ආවේ. මාමණ්ඩි ඉතා සන්සුන්ව කිසිදු පැකිලීමකින් තොරව කීවේය. සනීප මදි. ඒ මොකද? වෛරස් උණක් කියන්නේ. හරි හරි. මං යනවා එහෙනම්. හවස් වෙලා හේනේ වැඩ ටිකක් තියෙනවා. මාමණ්ඩි එලෙස පවසා මා දෙස තේරුම්ගත නොහැකි බැල්මක් හෙළා මිදුලට බැස නොපෙනී ගියේය. ඔහු ගිය පසු මුළු නිවසම අමුතුම පාළු ස්වභාවයකින් වෙලී ගියේය. මලිත් සුපුරුදු පරිදි බඩු මල්ල ඇද බලා මට දොස් නගන්නට විය. නමුත් මගේ සිත තිබුණේ වෙනත් ලොවකය. මීට සුළු මොහොතකට පෙර මාමණ්ඩිගේ ඒ රළු අතින් මගේ සිරුරේ ඇති කළ ඒ හිරිගතිය තවමත් මැකී ගොස් නැත. මාමණ්ඩිගේ ඒ ප්‍රතාපවත් පෞරුෂය මගේ සිතේ රහසිගත සිතුවිලි මාලාවක් මවන්නට විය. එය පාපයක් බව දැනත් තනිකමෙන් මියෙන මගේ ගැහැණු සිත ඒ තහනම් උණුසුමට ලොබ බඳින්නට පටන්ගෙන තිබුණි. පසුදා උදෑසනම මලිත් සමග මහගෙදර යාමට මට සිදුවිය. මගේ සිතේ තිබුණේ නොසන්සුන් බවකි. ඊයේ දහවලේ මාමණ්ඩි සමග ඇති වූ ඒ කෙටි නමුත් ප්‍රබල බැල්ම මගේ මතකයෙන් මැකී ගොස් තිබුණේ නැහැ. මහගෙදර මිදුලට ගොඩ වෙද්දීම පෙනුනේ ඉස්තෝප්පුවේ හාන්සි පුටුවේ වෙතිර සිටින මාමණ්ඩිය. ඔහු සුපුරුදු පරිදි උඩුකය නිරාවරණය කරගෙන සරම මදක් ඉහළට කර දන හිසක් නවාගෙන සිටියේය. අප එන විට ඔහු සෙමින් හිස ඔසවා බැලුවේය. ආ පුතා, ආවද? අංජුලා දුවත් ආවේ එහෙනම්. ඔහු පැවසුවේ ඉතා සාමාන්‍ය හඬකිනි. නමුත් ඔහුගේ දෑස් මගේ සිරුර මත මොහොතක් නතර වී නැවතත් මලිත් දෙසට යොමු විය. ඔව් තාත්තේ, අම්මට සනීප නෑ කිව්වේ ඒකයි ටිකක් බලලා යන්න ආවේ. මලිත් පවසමින් ගේ ඇතුළට ගියේ නැන්දම්මා බැලීමටය. දැන් ඉස්තෝප්පුවේ ඉතිරි වූයේ මා සහ මාමණ්ඩි පමණි. මම ඔහුට පිටුපා බිම බලාගෙන සිටියෙමි. මගේ හදගෙස්ම වේගවත් වනුවෝ මට දැනුනි. ඒ නිහඬතාවය තුළ තිබුණේ දරාගත නොහැකි ආතතියකි. ඊයේ මලිත් ආවට පස්සේ උඹට මොකුත් කිව්වේ නැද්ද? මාමණ්ඩි ඉතා හෙමින් ඇසුවේය. නැහැ, මොකුත් කිව්වේ නැහැ. මම වෙවුලන හඬින් පිළිතුරු දුන්නෙමි. ඔහු හාන්සි පුටුවෙන් නැගිට මට කිට්ටු විය. මලිත් සහ නැන්දම්මා කුස්සියේ කතා කරන හඬ ඈතින් ඇසෙයි. මාමණ්ඩි මා පසු කර යනවක් මෙන් මට ඉතා සමීප විය. ඔහුගේ උණුසුම් හුස්ම මගේ ගෙල පිටුපසට වැදෙද්දී මා වෙවුලා ගියෙමි. ඔහු මගේ කනට ඉතා ලංව කොඳුරා පැවසුවේය. මගේ මුළු සිරුරම හිරිවට්ටනෙනි. අද හවස මම හේනට යනවා. පුළුවන් නම් වතුර ටිකක් අරන් වරෙන්. උඹට කියන්න වැදගත් දෙයක් තියෙනවා. ඔහු එසේ පවසා කිසිවක් සිදු නොවූවක් මෙන් මිදුලට බැස ගියේය. මම එතනම ගල් ගැසී සිටියෙමි. මලිත් කුස්සියේ සිට එළියට පැමිණෙන විට මම ඉක්මනින් මගේ මුහුණේ ස්වභාවය සගවා ගත්තෙමි. නමුත් මාමණ්ඩිගේ ඒ වැදගත් දේ කුමක්ද දැයි දැනගැනීමේ දැවෙන කුතුහලයක් සහ නොසන්සුන් බවක් මගේ සිත අත්පත් කරගෙන තිබුණි. සවස් යාමේ එළඹෙත්ම මගේ සිතේ ඇති වූයේ නොසන්සුන් පෙරළියකි. මලිත් නිවසේ සිටීම මගේ ගමනට මහත් බාධාවක් විය. ඔහු සාලයට වී පත්තරයක් බලමින් සිටි අතර මම කුස්සියටත් කාමරයටත් අතර නොයිවසිල්ලෙන් එහා මෙහා ඇවිද ගියෙමි. මාමණ්ඩිගේ ඒ රළු හඬත් ඔහු කළ ඇරයුමත් මගේ කන් නග තවමත් රැවුදෙයි. මොකද අංජලා මේ කලබලෙන් වගේ? මලිත් හිස ඔසවා බැලුවේය. නෑ, මම මේ වතුර කළගෙඩිය ටිකක් පුරව ගන්න බැලුවේ ලිඳ පැත්තට ගිහින්. මම වෙවුලන හඬ පාලනය කර ගනිමින් පැවසුවමි. දැන්ද වතුර අදින්නේ? තව ටිකකින් අඳුර වැටෙයිනේ. ඔහු යළිත් පත්තරයට නෙත් යොමු කරමින් කීවේය. මම වහා කළගෙඩිය අතට ගෙන නිවසින් පිටතට ආවමි. නමුත් මගේ ඉලක්කය වූයේ ලිඳ නොව වත්ත කෙළවරින් ඇති රබර් කැලේ මැදින් වැටී ඇති හේනට යන පටු අඩි පාරයි. සිතේ තිබුණේ මහා බියකි. එහෙත් ඒ බිය අභිබවා ගිය කුතුහලයක් සහ නුපුරුදු ආකර්ෂණයක් මා ඉදිරියට ඇදගෙන ගියේය. හේන අසලට ළඟා වෙද්දී හිරු බැස යමින් තිබුණි. ඈතින් මාමණ්ඩිගේ පැල්පත පෙනෙන්නට තිබුණේ අඳුරු සෙවණැල්ලක් මෙනි. මගේ හද ගැස්ම කෙතරම් වේගවත් දැයත් එය මගේ පපුව පලාගෙන එළියට පනින්නට වැනිය. ආව නේද? පැල්පතේ මුවදොර අසල සිටි මාමණ්ඩිගේ හඬ ඇසුණි. ඔහු එතනට වී මා එනතුරුම මග බලා සිටි බවක් පෙනෙන්නට තිබුණි. ඔහුගේ උඩුකය තවමත් නිරාවරණය වී තිබූ අතර. අව්වට තැළුණු සිරුරේ පිරිමි පෞරුෂය සැඳෑ අඳුරේ වඩාත් ගම්භීරව දිස්විය. මලිට්ට හොරෙන් ආවේ. මට ඉක්මනට යන්න ඕනි. මම කළ ගෙඩිය පසකින් තබමින් හීන් හඬින් පැවසුවෙමි. මාමණ්ඩි සෙමින් මා අසලට පැමිණියේය. ඔහුගේ ඒ තීව්‍ර බැල්ම මගේ මුළු සිරුරම පසාර කරගෙන යනවාක් මෙන් මට දැනුනි. ඔහු මගේ දෑයත් සෙමින් අල්ලා ගත්තේය. ඒ මොහොතේ මගේ සියලු තර්ක බිඳ වැටුනි. මලිත්ගෙන් නොලැබුණු ඒ රැකවරණය සහ සැබෑ පිරිමියෙකුගේ ආදරය මේ රළු ස්පර්ශය තුළ ඇතැයි මගේ සිත මටම මුමුණන්නට විය. මාමණ්ඩිගේ දෑයත් මගේ උරහිස් වටා වේලෙද්දී සැඳෑ අඳුරේ හේන මැද අප දෙදෙනා පමණක් හුදකලා විය. හේන මැද ගෙවුණු ඒ හෝරා කිහිපය මගේ ජීවිතේ කාලය නතර වූවාක් මෙන් දැනුනි. එහෙත් අවට පරිසරය වෙලාගත් ඝන අඳුරත් රැහෙයියන්ගේ නාදයත් මාව යළිත් බියකරු යථාර්ථයකට ඇද දැමුවේය. මාමණ්ඩිගේ ඒ රළු ස්පර්ශයෙන් මිදී වෙවුලන දෑයතින් කළ ගෙඩිය කර තබාගෙන මම රබර් වත්ත දිගේ දිව ගියෙමි. ලිඳ අසලට ගොස් ඉක්මනින් කළගෙඩියට වතුර පුරවාගත් මම හතිලමින් නිවසට ගොඩ වැදුණෙමි. සාලේ ලාම්පු එළියෙන් පෙනුනේ මලිත් අත් දෙක බැබඳගෙන දොරකඩ අසල එහා මෙහා ඇවිදිමින් සිටින ආකාරයයි. ඔහුගේ මුහුණේ තිබුණේ වෙනද නොදුටු කෝපයකි. දැන් දෙන්නේ තමුසේ? රෑ බෝ වුණා අංජුලා? මලිත් ගිගුම් දෙමින් ඇසුවේය. නෑ මලිත්, මම අර සීතා අක්කා එක්ක කතාවකට වැටුණා. මට වචන ගොත ගැසුණි. මාමණ්ඩිගේ දාඩිය ගඳ සහ දුම්කොළ සුවඳ තවමත් මගේ සිරුරේ තැවරී ඇතැයි මට සිතුනි. මොන පැයක් තිස්සේ මොනව කතා කරාද? ඔහු මගේ උරහිසින් අල්ලා තදින් සොලවා දැමුවේය. මලිත්, මම කිව්වනේ. මගේ දෑසින් කඳුළු කඩා වැටුණි. ඒ කඳුළු මලිත් කෙරෙහි ඇති බිය නිසා නොව, මගේ සිතේ ඇති ඒ වරදකාරී හැඟීම සහ ඔහු නොදන්නා ඒ රහස දරා ගන්නට නොහැකි වූ නිසාය. කට වහපන්. දරුවෙක් හදන්න බැරි වුණාට තමුසෙට රස්තියාදු වෙන්න නම් හොඳට පුළුවන්. ආයේ මේ වගේ රෑ වෙලා එළියට බැස්සොත් බලා ගන්නම්. මලිත් මට දොස් තබමින් කාමරයට වැදී දොර වසා ගත්තේය. සති කිහිපයක් ගෙවී ගියේ මහා බරක් හදවතේ තබාගෙන මෙනි. එදා සිදු වූ රහසිගත හමුවීමෙන් පසු මගේ ගතට මෙන්ම සිතටද නුපුරුදු වෙනසක් දැනෙන්නට විය. උදෑසන අවදි වන විට දැනෙන ක්ලාන්ත ගතියත් කෑම රුචිය හදිසියේම නැති වී යාමත් මට අලුත් අත්දැකීමක් විය. ඉක්බිති අතෝරක් නැති වැසිබර උදෑසනක නැන්දම්මා අපේ නිවසට කඩා වැදුනේ වෙනදාටවත් වඩා රළු ස්වරූපයකින්. ඇය සාලය මැද නතර වී කුස්සියේ වැඩ කරමින් සිටි මා දෙස බැලුවේ පිළිකුලෙනි. මොකද අංජුලා මෙහෙට වෙලා කම්මැලි වෙලා? තමුසෙට උයා ගන්නවත් පණක් මැද්ද දැන්? බලපන් කීයද වෙලාව? ඇය ගිගුම් දුන්නාය. මගේ පුතා මේ අවුවේ වැස්සේ මැරීගෙන වැඩ කරන්නේ තමුසෙට කන්න අඳින්න දෙන්න විතරක් නෙවෙයි. මට ඕනේ මගේ පරම්පරාව ගෙනියන්න දරුවෙක්. නැන්දම්මගේ නපුරු වදන් මගේ කන්නඩිවල වදිද්දී මට එකවරම ඇති වූයේ දැඩි ඔක්කාරයකි. උගුරට ආව අමුතුම අම්ල ගතිය පාලනය කරගත නොහැකි තැන මම වහා මිදුලට දිව ගොස් වමනය කරන්නට පටන් ගත්තේය. මලිත් සහ නැන්දම්මා විමතියෙන් මෙන් මිදුලට පැමිණියහ. මම අප්‍රාණිකව පේරගසට හේත්තු වී සිටියෙමි. මොකද මොකද මේ? මලිත් විමසුවේ සැකයෙනි. මොනව වෙන්නද? බඩේ අමාරුවක් වෙන්න ඇති. නැන්දම්මා පැවසුවද ඇගේ දෑස්වල තිබුණේ වෙනස්ම බැල්මකි. ඇය මට කිට්ටු වී මුහුණ දෙස හොඳින් බැලුවාය. අංජුලා තගේ මුහුණ නිකම් සුදු මෙලි වෙලා වගේ. අන්තිමට අසනීප වුණේ කවුදද? මම ගොත ගසමින් දින වකවානු පැවසුවමි. ඇය මඳ වේලාවක් ගණන් බලමින් සිට එකවරම නිහඬ වූවාය. දෙවියනේ, ඒ කියන්නේ නැන්දම්මාගේ රළු හඩ මෘදු විය. උඹට දරුවෙක් හිටලා අංජුලා. මලිත් දෑස් ලොකු කරගෙන අප දෙස බලා සිටියේය. ඔහු වහා මා අසලට පැමිණ මගේ උරහිසින් අල්ලා ගත්තේය. අම්මේ, ඒ කියන්නේ මම තාත්තා කෙනෙක් වෙන්නද යන්නේ? මම හිතුවේ අංජුලට කවදාවත් දරුවෙක් හදන්න බැරි වෙයි කියලා. නැන්දම්මා මාව සාලයට කැඳවාගෙන ගොස් අසුනක වාඩි කරවුවාය. ඇය මීට පෙර කිසිදා නැති සෙනෙහසකින් මගේ හිස අත ගායාය. දැන් ඔය බැර වැඩ කරන්න යන්න එපා. මම හෙටම බෙහෙත් ගන්න යන්න ලෑස්ති කරන්නම්. අපි මලිත්ගේ දරුවනේ. ඇය සතුටින් උදම් මනන්නට වූවාය. මලිත් සතුටින් මගේ අත අල්ලගෙන සිටියද මගේ මනසේ මැවුනේ හීනි පැල්පතේ සිටි මාමණ්ඩිගේ ජව සම්පන්න රුවයි. මලිත්ගේ සතුට දෙස බලන විට මට දැනුනේ මහා වරදකාරී හැඟීමකි.. නමුත් ඒ සමගම මා වඳ ගැහැණියක නොවන බව මුළු ලෝකයටම ඔප්පු කිරීමට ලැබුණු මේ අවස්ථාව ගැන මගේ සිතේ රහසිගත තෘප්තියක්ද ඇතිවිය..